මාස ගානකට පස්සේ අලුත් අවුරුද්දත් එක්ක ආයෙම ගමට ආවා. ඉතින් ගමට ආපු ගමන්ම අම්මෝ වෙලා තිබ්බ බත් චුට්ටක් කාලා ඉස්සෙල්ලාම කරේ කුඹර පැත්තට දුවගෙන ආපු එක. ඉතින් තාත්තා කුඹරේ තියෙන පැල අලුත් වැඩියා කරලා කියලා කිව්වා. ඉතින් ඒක නිසා පැල බලන්න හිතාගෙන තමයි විශේෂයෙන්ම වෙනවද. මේ තමයි අපේ තාත්තගේ කුඹරේ තියෙන පැල. මේක ඇතුලේ තාත්තා අද තමයි මැටි ගාලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඇතුළට නම් යන්න විදිහක් නැහැ. කොහොම වුණත් ඉතින් අපි අර හොයන ගමේ සුවඳ හොයාගෙන ඔන්න ගමට ආපු ගමන්ම ඉස්සෙල්ලාම ආවේ කුඹරට. කුඹරේ තියෙන ගලක් උඩට නැංගම පේනවද? තියෙන ලස්සන ඉන්න වලට. පේනවද? වටේම තියෙන ලස්සන. මේ පැත්තෙන් ගොයම් තියෙනවා, හදලා තියෙනවා. අපේ එකේ නම් තාත්තා වම්බටුත් එක්ක මේ ටිකේ මිරිස් හදලා තියෙනවා. අර පැත්තේ කරවිලා හදලා තියෙනවා. අපේ තාත්තා ඇත්තටම මේකේ මිශ්‍ර වගාවක් කරගෙන යන්නේ. ඉතින් ඒකත් එක්ක මේ පැලත් එක්ක තාත්තගේ දවල් වරේ වාසස්ථානය තමයි මෙතන. ඉතින් ඒක බලලා යන්න ආවා. මේ තමයි අපේ පුංචි කුඹර.